රටේ බහුතර ජනතාව මේ වෙද්දිත් රැඳී සිටින්නේ ඉන්ධන පෝලිම් වල. අප සූදානම් තුමුල්ල ප්‍රදේශයේ සිට සජීවීව සම්බන්ධ කරගන්න එහි සිටින අප මාණ්ඩලික වාර්තාකරු නදීරව. නදීර අයිබෝවන්, මේ මොහොතේදී අප රැඳී සිටින්නේ බම්බලපිටිය තුම්මුල්ල හන්දියේ පිහිටි අයෝසී ඉන්ධන පිරවුම් මල අසල. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි, අද වන විට රටේ ජනතාව බොහෝමයක් රැඳී සිටින්නේ තෙල් පෝලිම් වල. තමන්ට අවශ්‍ය කරන ඉන්ධන ටික ලබා ගන්න නොහැකි තත්ත්වයක් මේ වෙද්දී අපේ රට පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි, රටේ වටිනාම ශ්‍රම සම්පත තමයි මේ විදිහට පෝලිම් වලට අද වන විට එකතු වෙලා තියෙන. ඉතින් ජනතාව චෝදනා කරන්නේ කෙතරම් පෝලිම්වල හිටියත් තවමත් ඔවුන්ට අවශ්‍ය කරන ඉන්ධන ටික ලබා ගන්න හැකියාවක් අත් උනේ නැහැ කියන කාරණාව අප සූදානම් කතා කරලා බලන්න ජනතාවත් එක්ක ඔවුන්ගේ අදහස මොන වගේද කියන කාරණාව සම්බන්ධයෙන්. මහත්මයා, කොච්චර වෙලාවක ඉඳන්ද මේ වෙන විට පෝලිමේ රැඳී සිටින්නේ? හතර ඉඳන් ඉන්නේ, පාන්දර හතර ඉඳන් ඉන්නේ. තාම මේ තෙල් පෝලිම යනවා. ඉතින් වෙල මේකේ ප්‍රශ්නේ තියෙන මේමයි, මේ හරියට තෙල් ගහවුවා නම් අපිට මේ වෙද්දි අපිට ගහන ගෙවල් වලට යන්න දීබ්බා. පොලිස්සේ යුනිෆෝම් එක ගහගෙන යන පොලිස් බයික් එක නෙමෙයි ඒරෙන්න මේක ගහනවා. ෆුල් ටැංක් ගහ කියන අපිට ලීටර් හතරයි ගහන්නේ බයික් වලට. ඒගොල්ලෝ ෆුල් ටැංක් ගහන ඉතින් ඒක තමයි මේ මූලික ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඒගොල්ලන්ට පොලිස් පාක් එකකින් නැත්නම් පොලිස් මං හිතන්නේ ඒගොල්ලන්ගේ පෙට්‍රල් ගහන තැනකින් ඉෂ්‍යු කරනවා. පෙට්‍රල් ටික කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මෙතන. ඒකයි ජනතාව දිගින් දිගටම චෝදනා කරන්නේ. සාමාන්‍ය ජනතාවට මේ වන විට අවශ්‍ය කරන ඉන්ධන ටික ලබා ගන්න හැකියාවක් නැහැ කියන කාරණාව සම්බන්ධයෙන්. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි, ත්‍රිවිල් එවැගේම මෝටර් රථ ත්‍රිරෝද ඇතුළු බොහෝ රථවාහන බලාගෙන ඉන්නේ තමන්ගේ වාරේ එනකන්. නමුත් තවත් ඉතිරිව ඇත්තේ තෙල් ලීටර් 100කට ආසන්න ප්‍රමාණයක් කියන කාරණාව තමයි විශේෂයෙන්ම සඳහන් කරන්නේ. ජනතාව සියලු දෙනා බලාගෙන ඉන්නේ තමන්ගේ අවස්ථාව එනකන්. කොළඹ විතරක් නෙවෙයි, මේ මොහොත වන විට මුළු මහත ලංකාවේම තත්ත්වය මෙයයි. බොහෝ ජනතාව රැඳී සිටින්නේ පෝලිම්වල ඔවුන්ට අවශ්‍ය කරන ඉන්ධන ටික ලබා ගැනීමේ අරමුණින්. ඉතින් සඳහන් කළ යුතුයි, විශේෂයෙන්ම කියනව නම් ජනතාව කියන්නේ තමන්ට අවශ්‍ය කරන ඉන්ධන ටික නිවැරදි ක්‍රමවේදයකට ලබා දෙන්න සියලු දෙනා අත්‍යවශ්‍යයි. සියලු දෙනාගේ සේවාවන් අත්‍යවශ්‍යයි කියන කාරණාව තමයි ජනතාව දිගින් දිගටම ප්‍රකාශ කරන්නේ. ඉතින්